සුබ දවසක් වේවා සියලු දෙනාටම. අද 2026 ජනවාරි මස 21 වන දින. අද දවසේ ෆොරින් කරන්සි වල මිල ගණන් තමයි අද සඳහන් කරන්නේ. සෞදි රියාල් එකක මිල රුපියල් 75යි 711යි. කටාර් රියාල් එකක මිල රුපියල් 67යි. ඕමාන් රියාල් එකක මිල රුපියල් 766යි 736යි. ජෝර්දාන් ඩිනාර් එකක මිල රුපියල් 405යි 765යි. බහරේන් ඩිනාර් එකක මිල රුපියල් 727යි 718යි. කුවේට් ඩිනාර් එකක මිල 920යි 777යි. ඩුබායි ඩිරාම් එකක මිල 78යි 748යි. USA dollar එකක මිල රුපියල් 306යි 725යි. කොරියන් වොන් එකක මිල රුපියල් 720යි. ඉතාලි යුරෝ එකක මිල රුපියල් 354යි 717යි. ජපන් යෙන් එකක මිල රුපියලයි 792යි. ඉන්දීය රුපියල් එකක මිල රුපියල් 3යි 715යි. අද මම ඔයාලට කිව්වේ අද දවසේ සිදුවන ෆොරින් කරන්සි වල මිල ගණන් වල වෙනස් වීම්. අපි ඊළඟ වීඩියෝ එකේදී හම්බෙමු.